මෙවර සිව්වන වරට පැවැත් වූ රුහුණු සොළොහිත මහා ක්‍රිකට් සංග්‍රාමයේ තරගයේ වීරයා ලෙස අබිසෙස් ලබන්නේ ඔබ හිතන ආකාරයට දෙබිරෑවල මධ්‍ය මහා විද්‍යාලයේද? එහෙමත් නැත්නම් වීරකැටිය රාජපක්ෂ මධ්‍ය විද්‍යාලයේද? දෙබිරෑව! ඔව්, තරගයේ වීරයා දෙබිරෑව මධ්‍ය මහා විද්‍යාලයේ චෙනුල් මිල්ලක. ඔව් චෙනුල්! තරගයේ වීරයා වෙත සහතික ත්‍යාග ප්‍රදානයේ අප හා සම්බන්ධ වූ ඔබ සියලුම දෙනාටත් අපගේ ප්‍රණාමය පුද කර සිටිනවා. ඒක ලියනවා ඌට අතර ගන්න. ආ යනවා. රුහුණු මහා තැන්නෙන් බිහි වූ අභිමානවත් විද්‍යාස්ථාන ද්විත්වයක ඓතිහාසික ක්‍රීඩා සබඳතාවය සහ සහෝදරත්වය සඳහන් කෙරූ මෙම දෙදින පුරාවට අප අත් දුටුවේ හුදෙක් ලකුණු පුවරුවක තරඟකාරීත්වය පමණක් නෙවේ. දක්ෂතාවය, කැපවීම හා උත්කෘෂ්ට ක්‍රීඩාශීලීත්වය පෙරටුවකට ගනිමින් තම මාතෘ විද්‍යාලයන්හි කීර්ති නාමය ජාත්‍යන්තරය දක්වා ඔසවා තැබීමට වෙර දරන යෝග්‍ය කියන්නේ විනයගරුක සටන්කාමීත්වයයි. දෙදිනක් මුළුල්ලේ දෙපාර්ශ්වයෙන්ම ප්‍රදර්ශනය වූ ඒ සමබර දක්ෂතාවය සහ අසම සම ජීව ගුණය අගය කරමින් මෙවර මහා ක්‍රිකට් තරගයේ ශූරතාව එකී කුසලතාවයන්ට සම අයිතිවාසිකම් පවරමින් නිමාවට පත්ව තිබෙනවා.